අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ විශේෂ දෙයක්. ඉතින් අපි මාළු බනිස්, රෝල්ස්, පැටිස් වගේ දේවල් හදනකොට අපි ඒකේ පිරවුම රසට හදාගන්න ඕනේ. ඉතින් පිරවුම රස වුණොත් තමයි අපි හදන ඕනම දෙයක් රස වෙන්නේ. ඉතින් ඒ හින්දා මට අද හිතුණා ඔයාලට කියලා දෙන්න කොහොමද රසට පිරවුමක් හදාගන්නේ කියලා. ඉතින් ඒ හින්දා මම අද පුංචි වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවා පිරවුම හදන හැටි කියලා දෙන්න. අපි එහෙනම් බලමු කොහොමද රසට පිරවුමක් හදාගන්නේ කියලා. මම ඉතින් ඒකට මුලින්ම කරන්නේ මේ විදිහේ පිරිසිදු බෝල් එකක් අරගෙන සැමන් ග්‍රෑම් 200ක් මම මෙතෙන්දී එකතු කරගන්නවා. බෝල් එකට දාලා සැමන් ටික පුංචියට කඩා ගන්නවා මේ විදිහට අතින්. ඊට පස්සේ මම ඒකටම අල ග්‍රෑම් 250ක් එකතු කරගන්නවා. මේ තියෙන තම්බලා පොතු ඉවත් කරගත්ත අල ඒ ටිකත් මේකට එකතු කරලා හොඳින් ආපහු සැමන් එක්ක මිශ්‍ර කරගන්නවා. මේ අල ටිකත් මුංචියට කඩා ගන්න ඕන. දැන් මම මේ මිශ්‍රණයටම හීනියට කපාගත්ත අම්මිරිස් කරල් 5ක් විතර එකතු කරගන්නවා. ඒත් එක්කම සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියක් කොටු හැඩයට කපාගෙන එකතු කරගන්න. අම්මිරිස් එකතු කරගද්දී ඔයාලට අඩුවෙන් උනත් එකතු කරගන්න පුළුවන්. මම ටිකක් සැරට කන කෙනෙක් හින්දා වැඩිපුර ටිකක් එකතු කරගත්තා. මිශ්‍රණය තව ටිකක් රස කරගන්න දැන් අපි එකතු කරගන්නවා ගම්මිරිස් තේ හැඳි දෙකක්. ඒත් එක්කම කෑලි මිරිස් තේ හැඳි දෙකකුත් මම එකතු කරගන්නවා. රස අනුව ලුණු කුඩු එකතු කරගන්න පුළුවන්. මම මෙතනදී තේ හැඳි එකමාරයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් බලලා රස අනුව එකතු කරගන්න. දැන් ඉතින් මේ ටික හොඳට කලවම් කරගන්න තමයි තියෙන්නේ. ටෙම්පරාදුවට කලින් මේ විදිහට හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ කරපිංචා ඇති දෙකක් විතර මේ විදිහට දාලා ආපහු කලවම් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක ටෙම්පරාදු කරගන්න. දැන් පෑන් එකක් ලිපේ තියලා හොඳටම රත් වුණාට පස්සේ තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරගෙන තෙල් ටිකත් රත් වෙන්න දෙන්න. දැන් ඉතින් තෙල් ටික රත් වුණාම පුළුවන් මිශ්‍රණය සම්පූර්ණයෙන්ම එකතු කරගන්න. ඉතින් තව දෙයක් කියන්න ඕන ඔයාලට මේක තව රස ගන්නවන්න පුළුවන්. කුරුඳු පොතු කෑල්ලක්, කරාමුණටි, එනසාල් වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී අද එකතු කරගත්තේ නැහැ. ඔයාලා දාන්න හදනකොට ඔයාලට පුළුවන් ඒව දාලා හදාගන්න. ඉතින් මේ විදිහට තමයි මිශ්‍රණය අවසානයේදී ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් හදාගත්තාම ඔයාලා හදන ඕනෑම දෙයක් මාළු බනිස්, පැටිස් වගේ ඕනෑම දෙයක පිරවුම විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලත් මේක හදලා බලන්න. සැරට කන්න කැමති අයට පුළුවන් මේක සැරට හදාගන්න. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් රසවත් රෙසිපි එකක් අරගෙන මම ඉදිරියේදී දෙන්නම්. channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.